මේ මම දැක්ක ඉස්සරහට ජනාධිපති කෙනෙක් තමයි ආර් ප්‍රේමදාස මැතිතුමා. එතුමා දිසාපතිවරුන්ට කරන කතාවක්. ඔහු ඒක කියනවා ලස්සන දෙයක් මම මේ ළඟදී දැක්කේ ඒක. තුන් දෙනෙක් ඉන්නවා ඒ තුන් දෙනාගෙන් ප්‍රවේශම් වෙන්න කියලා. මොකද ඔබ රාජ්‍ය නිලධාරීන් ඔබේ ළඟට එනවා නොයෙකුත් පුජ්‍යල එක්කෙනෙක් ඔළුව කහ කහ එන එක්කෙනා. තක්කඩියෙක් කියනවා. ප්‍රේමදාස මැතිතුමා කියන්නේ. ඊළඟට ඔළුව කහ කහ එන එක්ක. ඊළඟට කොන්ද පහත් කරගෙන එන එක්කෙනා. ඒත් තක්කඩියෙක් කිව්වා. ඔහුත් මොකක් කරේ එන උප්පර වැට්ටියකට. අනිත් එක්කෙනා තමයි ඇස් දෙක දිහා බලන් කතා කරන්න තියෙන්නේ. මේ තුන් දෙනා ගැන ප්‍රවේශම් වෙන්න කියලා මේ බොඩි ලැන්ග්වේජ්.